තව රෙඩි නෑ. තව ඉතින් මේ කමේ චුට්ටක් මෙහාට තියන්. ආ හරි හරි. දාඩියක් එන්න දාඩිය. මෙතන මොකද්ද වෙන්නේ? මෙතන ඇත්තටම ලොකු තරගයක් වෙන්න යන්නේ. බලමු පොඩ්ඩක් මොකද වෙන්නේ. අපි බලමු මේ ටීම් එකේ මොකද වෙන්නේ. ප්‍රබල කීඩියක සෙට් එකක් ඉන්නේ. මේ පින්කැට මහත්තයා. කොල්ලෝ ටික සෙට් එක ඉන්නවා. ගේමක් නෑ. ඊපස්සේ උඩ තියෙන්නේ බං. ඔය දීපන්. අරන් දිය ගණන් ඉතින්. උඹ ගණන් උඹ ගණන්. ගන්නවා ගන්නවා මට අරන් දෙනවා. ඒ අන්තයි මේ පැත්තෙම රෙඩිද කියලා අහලා ඉතින් ගන්න. ඒ අනාප ඉර කරගන්නලා ඉර කරගන්න. ඔව් ඇති හරි. හරිද? උඹලා හරිද රෙඩිද? හරිද? හරි හරි. මේ ඔය හරිද? හරිද? ආ ආ ඔන්න. අල්ලගෙන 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 පොඩක්. අල්ලගෙන අල්ලගෙන. නියමයි නියමයි. නෑ අරින්නේ නෑ. මේ මොකද්ද මේ කඹ ඇදිල්ල ගැන උඹලාට කියන්න තියෙන්නේ? හලෝ මං මොකද්ද මේ කඹ ඇදිල්ල ගැන? ඇත්තටම අපේ හොඳ දක්ෂතාවය තියෙන කොල්ලෝ ටිකක් සෙට් එකක් ඉන්නවා ඊළඟට ඉතින් අපිත් එක්ක. ඒ වුණාට අපි මොකක් වෙයිද දන්නේ නෑ ඉතින් ඉස්සරහට බලමු නේ. ඔයාලා මේ තරඟයේ පළවෙනි වටේ ජයග්‍රහණය කරා. ඒ ගැන ඔයාලට මොකද්ද කියන්න තියෙන්නේ? ඇත්තටම සතුටුයි ඇයි අපි දැන් මේකත් කොහොමද ජයග්‍රහණය කරලා හිතන්නේ. මහත්තයාට සතුටුයි ඇයි අපි මේක ඇදගත්ත එකට. ආයි පත් කරලා ගන්න ඕනේ. මං මොරාල් එකේද ඉන්නේ මේ වෙලාවේ? ගේමේ ඉන්නේ ගේමේ. කවුද මේ? ඊනා මුදල් ගන්න නැද්ද? ඔයාලා හරිද? කරගන්න. ඔහොම ඉන්න ඔහොම ඉන්න. හරිද සමීර්? හරිද? ආ රෙඩි? අන්න හරි අන්න හරි. ආවින්ද අදිනා ඒ ආවින්ද අල්ලන තව ටිකයි ඉන්නේ. තව ටිකයි තව ටිකයි අල්ලන අල්ලන. අපේ ටීම් එක එල එල. ඒ බොයිස් ඔයාලගේ ජයග්‍රහණය ගැන ඔයාලට මොකද්ද කියන්න තියෙන්නේ? ගේමක් නෑ ඉතින් අපි අපි එක්කන ඔච්චර කාලයක් සපෝට් එක දුන්නා ඉතින් කොහොම හරි වැදගත්තා. පළවෙනි තැනට ආවා. මොකද්ද කියන්න තියෙන්නේ තව? ඇත්තටම සතුටුයි ඉතින් මේ හොඳ තරගයක් දුන්නා කොල්ලෝ ඔක්කොම. මේ ඇත්තටම සතුටුයි අයියේ පොඩ්ඩක් මහන්සි. ඔයාලට මොකද්ද මේ තරගය ගැන මහල් කියන්න තියෙන්නේ මේ වෙලාවේ මේ ඔයාලා ජයග්‍රහණය? සතුටුයි ගිය පාර ෆයිනල් හදපු ටීම් දෙක. ඔව්. මේ පාර ඉස්සෙල්ලාම අපි අර අවුට් කරා. මේ වෙලාවේ ඔයාලගේ ජයග්‍රහණය ඔයාලට මොකද්ද කියන්න තියෙන්නේ මල්? ඔයාලා මොකද්ද මේ ජයග්‍රහණය සඳහා ඔයාලා ටෙක්නික් වශයෙන් පාවිච්චි කරන්නේ? ටෙක්නික් කියන්නේ පාත් වෙලා අල්ලනවා අයි. පාත් වෙලා නේ. ඔයාට මේ සම්බන්ධ මොකක් හරි කියන්න තියෙනවද මේ මැච් එකේ කොහොමද? ඇත්තට මේ සම්බන්ධව අපි ඔක්කොන්ගේම එකමුතුවකින් තමයි මේ මැච් එක. ඔව්. තනියෙන් කරන්න බෑ. මේ කැප්ටන් කවුද? කැප්ටන් දෙන්නෙක් ඉන්නවා කැප්ටන්. මහත්තයා ඔයාට මොකක් හරි මේ තරගය ගැන මේ ඔව් මේ තරගයේදී මං කියන්නේ අපි ඊගාවට මේ තරගයට මුහුණ දෙනවා. අපිත් එක්ක නම් ඔය සෙල්ලම් බෑ ඉතින්. ඔයාලගේ ඊළඟ තරගය ඔයාලගේ තියෙන්නේ නේද? අපි අනිවාර්යෙන් ජයග්‍රහණය කරන්න තමයි උත්සාහ කරන්නේ. අපේ කෝච් අපි මචං හැක්කලා දඟලලා මේ ලයින් එක අල්ලන්න ගියොත් ඉවරයි. අපිත් ඇත්තොත් ඉවරයි. අපි ඇල්ලුවා නම් හරි උන්ගේ මොරාල් නෑ අපි අල්ලන්න ගියත් තේරුම් එපාර ආයි ලූස් එකකින් චුට්ටක් පස්සට ගන්නවා. ආයෙ මං මම YouTube එකට වැටෙනවා උඹලා ඔය. හෙට YouTube එකේ උඹලා ඉන්නවා. නෑ මම දැක්ක දෙන්නේ. අබේ අල්ලගන්න. අය පොඩ්ඩක් අබේ අල්ලගන්න ඉන්න. හරි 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 චුට්ටක් බර දාන්න. පොඩි වුණාට ලොකු වැඩක් හැදුවා. ඒක අල්ලගන්න. හරිද? පොඩ්ඩක් බර දාන්න යාළු. ඔයාලා හරිද? මෙහාට එන්න ටිකක්. ආයෙ වලක්.